අපිට නම් ඉතින් ඔය ලොකු ලොකු එකවුන්ට් නම් නෑ. තියෙන්නේ මේ පොඩි ඇකවුන්ට් එකක්. ඒකත් ඉතින් බොට් එකක්. අපිත් එක්ක ඉතින් සෙල්ලම් කරන්න කවුරුත්ම එන්නේ නෑ. මොකද මං බොටානේ. හැබැයි එකම එකෙක් නම් ඉන්නවා ඉතින් මාත් එක්ක සෙල්ලම් කරන්න. ඒ ඉතින් මේ පෙටා විතරයි. මුට මෙලෝ දෙයක් තේරෙන්න බෑ. මුට කතා කරන්නත් බෑ. මං යන්නේ කොහෙද? හැම මගුලම පස්සෙන් එනවා. අර ඇයි බං උඹ විතර? අපිට නම් ඉතින් ඔය ලොකු ලොකු ඇකවුන්ට් නම් නෑ. තියෙන්නේ මේ පොඩි ඇකවුන්ට් එකක්. ඒකත් ඉතින් බොට් එකක්. අපිත් එක්ක ඉතින් සෙල්ලම් කරන්න කවුරුත්ම එන්නේ නෑ. මොකද මං බොටානේ. හැබැයි එකම එකෙක් නම් ඉන්නවා ඉතින් මාත් එක්ක සෙල්ලම් කරන්න. ඒ ඉතින් මේ පෙටා විතරයි. මුට මෙලෝ දෙයක් තේරෙන්න බෑ. මුට කතා කරන්නත් බෑ. මං යන්නේ කොහෙද? හැම මගුලම පස්සෙන් එනවා. අර ඇයි බං උඹ විතර? අපිට නම් ඉතින් ඔය ලොකු ලොකු ඇකවුන්ට් නම් නෑ. තියෙන්නේ මේ පොඩි ඇකවුන්ට් එකක්. ඒකත් ඉතින් බොට් එකක්. අපිත් එක්ක ඉතින් සෙල්ලම් කරන්න කවුරුත්ම එන්නේ නෑ. මොකද මං බොටානේ. හැබැයි එකම එකෙක් නම් ඉන්නවා ඉතින් මාත් එක්ක සෙල්ලම් කරන්න. ඒ ඉතින් මේ පෙටා විතරයි. මුට මෙලෝ දෙයක් තේරෙන්න බෑ. මුට කතා කරන්නත් බෑ. මං යන්නේ කොහෙද? හැම මගුලම පස්සෙන් එනවා. අර ඇයි බං උඹ විතර? අපිට නම් ඉතින් ඔය ලොකු ලොකු ඇකවුන්ට් නම් නෑ. තියෙන්නේ මේ පොඩි ඇකවුන්ට් එකක්. ඒකත් ඉතින් බොට් එකක්. අපිත් එක්ක ඉතින් සෙල්ලම් කරන්න කවුරුත්ම එන්නේ නෑ. මොකද මං බොටානේ. හැබැයි එකම එකෙක් නම් ඉන්නවා ඉතින් මාත් එක්ක සෙල්ලම් කරන්න. ඒ ඉතින් මේ පෙටා විතරයි. මුට මෙලෝ දෙයක් තේරෙන්න බෑ. මුට කතා කරන්නත් බෑ. මං යන්නේ කොහෙද? හැම මගුලම පස්සෙන් එනවා. අර ඇයි බං උඹ විතර? අපිට නම් ඉතින් ඔය ලොකු ලොකු ඇකවුන්ට් නම් නෑ. තියෙන්නේ මේ පොඩි ඇකවුන්ට් එකක්. ඒකත් ඉතින් බොට් එකක්. අපිත් එක්ක ඉතින් සෙල්ලම් කරන්න කවුරුත්ම එන්නේ නෑ. මොකද මං බොටානේ. හැබැයි එකම එකෙක් නම් ඉන්නවා ඉතින් මාත් එක්ක සෙල්ලම් කරන්න. ඒ ඉතින් මේ පෙටා විතරයි. මුට මෙලෝ දෙයක් තේරෙන්න බෑ. මුට කතා කරන්නත් බෑ. මං යන්නේ කොහෙද? හැම මගුලම පස්සෙන් එනවා. අර ඇයි බං උඹ විතර? අපිට නම් ඉතින් ඔය ලොකු ලොකු ඇකවුන්ට් නම් නෑ. තියෙන්නේ මේ පොඩි ඇකවුන්ට් එකක්. ඒකත් ඉතින් බොට් එකක්. අපිත් එක්ක ඉතින් සෙල්ලම් කරන්න කවුරුත්ම එන්නේ නෑ. මොකද මං බොටානේ. හැබැයි එකම එකෙක් නම් ඉන්නවා ඉතින් මාත් එක්ක සෙල්ලම් කරන්න. ඒ ඉතින් මේ පෙටා විතරයි. මුට මෙලෝ දෙයක් තේරෙන්න බෑ. මුට කතා කරන්නත් බෑ. මං යන්නේ කොහෙද? හැම මගුලම පස්සෙන් එනවා. අර ඇයි බං උඹ විතර? අපිට නම් ඉතින් ඔය ලොකු ලොකු ඇකවුන්ට් නම් නෑ. තියෙන්නේ මේ පොඩි ඇකවුන්ට් එකක්. ඒකත් ඉතින් බොට් එකක්. අපිත් එක්ක ඉතින් සෙල්ලම් කරන්න කවුරුත්ම එන්නේ නෑ. මොකද මං බොටානේ. හැබැයි එකම එකෙක් නම් ඉන්නවා ඉතින් මාත් එක්ක සෙල්ලම් කරන්න. ඒ ඉතින් මේ පෙටා විතරයි. මුට මෙලෝ දෙයක් තේරෙන්න බෑ. මුට කතා කරන්නත් බෑ. මං යන්නේ කොහෙද? හැම මගුලම පස්සෙන් එනවා. අර ඇයි බං උඹ විතර? අපිට.